හායි කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා ගාවට. ඉතින් ගොඩක් දෙනෙක් මේ හිසකෙස් සම්බන්ධව ගැටලු මට කියද්දි නිතර දෙවේලේ මට ඇහෙන ප්‍රශ්න තමයි තමන්ගේ කොණ්ඩේ හිසකෙස් හැලෙන ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. ඒත් එක්කම මෙන්න මේ වර්ධන වේගය අඩු වෙලා තියෙනවා. තට්ටේ පෑදෙන්න වගේ වෙලා තියෙනවා. කොණ්ඩේ හිසකෙස් ඉතාමත්ම තුනී වෙලා තියෙනවා. ටිකක් අර ඩල් ඩ්‍රයි ගතියෙන් යුක්තයි කියලා සමහර අය කියනවා. ඒ වගේම තවත් සමහර අය මට කියනවා තමන්ට හිස්වරි ප්‍රශ්නයක් තියෙනවා. මේ සඳහා මොනවද අපිට කරන්න පුළුවන් කියලා. ඒ වගේම සමහර අයට තියෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේ අකලට හිසකෙස් පැහෙන එක. ඉතින් මේ හැම ප්‍රශ්නයකටම හොඳ විසඳුමක් විදිහට ගෙදරදිම හදා ගන්න පුළුවන් herbal oil එකක් ගැන තමයි අද ඔයගොල්ලෝම මම දැනුවත් කරන්න හිතුවේ. ඉතින් විශේෂයෙන්ම මේ දවස්වල මේ පවතින ක්වොරන්ටයින් තත්ත්වයක් එක්ක අපි ගොඩක් දෙනෙක් ගිනිවැස් වලට වෙලා ඉන්නේ. ඉතින් ගෙදරට වෙලා ඉන්න එකේ ඔයගොල්ලොන්ටම කියලා herbal oil එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න ලෑස්ති වෙන්නේ. එහෙනම් ගිහලා බලමු මොනවද මේ විස්තර කියලා. ඉස්සල්ලාම මේ herbal hair oil එක හදන්න අපි බලමු අපිට අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය සහ මේවෙන් අපිට ලැබෙන වාසි ප්‍රයෝජන මොනවද කියලා. ඉතින් ඕනම oil එකක බේස් එක විදියට අපි oil එකක් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් අද මම මේ hair oil එකට පාවිච්චි කරන්නේ ලංකාවේ තාම පහසුවෙන් හොයා ගන්න පුළුවන් oil එකක් තමයි coconut oil. එහෙම නැත්නම් පොල් තෙල් කියලා කියන්නේ. ඉතින් මේ වගේ herbal hair oil එකක් හදනකොට අනිවාර්යයෙන්ම සුපිරිසිදු සුදු පොල් තෙල් පාවිච්චි කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ පොල් තෙල් වල තියෙන fatty acids සහ vitamins අපිට උදව් වෙනවා අපේ හිස කෙස් වලට ඉතාමත්ම හොඳ තෙතමනයක් ලබා දෙන පෝෂණයක් ලබා දෙන්න. විශේෂයෙන්ම අපේ hair follicle නිරෝගීව තබා ගන්න පොල් තෙල් අපිට උපකාරී වෙනවා. ඉතින් දෙවනියට අපිට අවශ්‍ය වෙනවා මුරුංගා කොළ. එහෙමත් නැත්නම් මොරින්ගා powder කියලා හඳුන්වනවා. අපි powdered version එකෙන් ගත්තොත් ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් නම් fresh මුරුංගා කොළ පාවිච්චි කරන්න. ඒක ඉතාමත්ම හොඳයි. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මුරුංගා powder එකක් වුණත් මුරුංගා කොළ powder එකක් වුණත් මේ සඳහා පාවිච්චි කරන්න. ඉතින් මුරුංගා කොළවල විශේෂයෙන්ම විටමින් A, විටමින් C, විටමින් E වගේ විටමින්ස් අන්තර්ගත වෙනවා. ඉතින් මේ නිසා අපේ hair follicle වලට අවශ්‍ය ඔක්සිජන් ලබා දීමේ හැකියාවත් මුරුංගා කොළ වලට තියෙනවා. ඒත් එක්කම මෙහි තියෙන amino acids අපේ hair follicle වල cell development එකටත් උපකාරී වෙනවා. මීටත් අමතරව ඉතාමත්ම හොඳ බයොටින් ප්‍රමාණයක් තියෙන නිසා අපේ හිසකෙස් ශක්තිමන්තව වර්ධනය කිරීමේ හැකියාවත් මෙන්න මේ මුරුංගා කොළ වලට තියෙනවා. ඊළඟට තුන්වෙනි ඉන්ග්‍රීඩියන්ට් එක විදිහට මම පාවිච්චි කරන්නේ කරපිංචා. ඉතින් කලින් දවසකදීත් මම මේ කරපිංචා පාවිච්චි කරලා කොහොමද hair oil එකක් හදන්න කියලා දීලා තියෙනවා. ඉතින් මේ hair oil එකටත් අනිවාර්යයෙන්ම නැතුවම බැරි දෙයක් තමයි මෙන්න මේ කරපිංචා. ඉතින් කරපිංචාත් ඕගොල්ලන්ට ඕනම ගෙදරකින් හොයාගන්න පුළුවන්. එහෙම බැරි නම් ඕගොල්ලන්ට කරපිංචා powder එකක් වුණත් පාවිච්චි කරන්නට පුළුවන්. ඉතින් කරපිංචා වල අන්තර්ගත වෙන amino acids ඒත් එක්කම beta carotene, protein මේ වගේ පෝෂක පදාර්ථ අපේ හිසකෙස් ශක්තිමන්තව ඒත් එක්කම thickness එක වැඩි කළ වර්ධනය කරන්න උදව් වෙනවා. ඉතින් විශේෂයෙන්ම කරපිංචා උදව් වෙනවා ගොඩක් වාගේ තට්ටේ පෑදෙන්න වගේ ගොඩක් කොණ්ඩේ වැඩිපුර යනවා නම් ඒත් එක්කම කොණ්ඩේ ගොඩක් තුනී නම් මෙන්න මේ දෙකටම ඉතාමත්ම හොඳ විසඳුමක් තමයි කරපිංචා කියලා කියන්නේ. ඊළඟ ඉන්ග්‍රීඩියන්ට් එකට විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් බෙහෙත් නෙල්ලි. ඉතින් බෙහෙත් නෙල්ලි කියනකොට ඔයගොල්ලන්ට පුළුවන් අම්ලා පවුඩර් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් වේලිච්ච නෙල්ලි උනත් මේ සඳහා පාවිච්චි කරන්න. ඉතින් විශේෂයෙන්ම මෙහි තියෙන විටමින් C බහුලභාවය නිසා ඉතාමත්ම හොඳ ඇන්ටිඔක්සිඩන්ට් එකක් තමයි මේ අම්ලා කියලා කියන්නේ. ඉතින් ඉන්දියාවේ බොහෝ herbal oils වල මූලිකම අමුද්‍රව්‍ය විදිහට ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ මෙන්න මේ අම්ලා. එහෙමත් නැත්නම් බෙහෙත් නෙල්ලි. ඉතින් මෙහි තියෙන ඇන්ටි ෆංගල් ගුණය නිසාම අපේ හිස් කබලේ තියෙන යම් රෝගාබාධ සුව කරන්න අපිට මෙන්න මේ බෙහෙත් නෙලි උපකාරී වෙනවා. මීටත් අමතරව ඔයාගේ කොණ්ඩේ අකලට පැහෙනවා නම් මෙන්න මේ සඳහා ඉතාමත් හොඳ විසඳුමක් තමයි බෙහෙත් නෙලි කියලා කියන්නේ. ඒ වගේම dandruff වලට එහෙමත් නැත්නම් හිස්සොරි වලටත් ඉතාමත් හොඳ විසඳුමක් තමයි අම්ලා. එහෙමත් නැත්නම් බෙහෙත් නෙලි කියලා කියන්නේ. ඉතින් මේ නිසාම තමයි මේ herbal hair oil එකට මම බෙහෙත් නෙලි එකතු කරගන්නේ.
ඊළඟට අපිට අත්‍යවශ්‍ය වෙන අමුද්‍රව්‍යයක් තමයි මෙන්න මේ කළුදුරු කියලා කියන්නේ. ඉතින් කළුදුරු ඔයගොල්ලන්ට ඇට විදියට පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඒක කුඩු කරලා පවුඩර් එකක් විදියට පාවිච්චි කරන්නටත් පුළුවන්. ඉතින් මේක පවුඩර් එකක් විදියට පාවිච්චි කරනවා නම් තමයි ඔයගොල්ලන්ට වඩාත් හොඳ ප්‍රතිඵල ලබා ගන්නට පුළුවන් වෙන්නේ. ඉතින් විශේෂයෙන්ම මෙහි තියෙන ඇමයිනෝ ඇසිඩ් සහ තයිනෝගුයිනෝන් කියන සංඝටක දෙක නිසා අපේ හිස කෙස් වල තියෙන වර්ධන වේගය වැඩි කරන්නත් අපේ හිස කෙස් thickness එක වැඩි කරන්නත් මේ කළුදුරු අපිට උදව් වෙනවා. මීට අමතරව ඉතාමත්ම හොඳ antioxidant එකක්, anti fungal properties තියෙනවා, ඒත් එක්කම antibacterial properties තියෙනවා, anti inflammatory properties තියෙනවා. ඉතින් මේ වගේ ඉතාමත්ම හොඳ ගුණාංග තියෙන නිසාම අපේ හිස කබලේ තියෙන විවිධ රෝගාබාධ ඉතා ඉක්මනින් සුවපත් කරන්න අපිට මෙන්න මේ කළුදුරු උදව් වෙනවා. ඉතින් මේ නිසාම තමයි මගේ herbal hair oil එකට මම කළුදුරු එකතු කරගන්නේ. ඊළඟට අවශ්‍ය වෙන තවත් ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි මෙන්න මේ හිබිස්කස් පවුඩර්. එහෙමත් නැත්නම් හිබිස්කස් මල් පෙති. එහෙමත් නැත්නම් අපි කියනවා පොකුරු අද මල් පෙති කියලා. ඉතින් මෙන්න මේ පොකුරු අද මල් අපිට උදව් වෙනවා විටමින් C බහුලභාවය සහ මේක ඉතාමත්ම හොඳ ඇන්ටිऑක්සිඩන්ට් එකක් නිසා අපගේ හිස කෙස් වලට අවශ්‍ය ඔක්සිජන් සප්ලයි කරලා ඒත් එක්කම අපේ ෆොලිකල් එක ගොඩක් හෙල්දිවට තියාගන්නටත් මෙන්න මේ හිබිස්කස් අපිට උදව් වෙනවා. ඒ වගේම තට්ටේ පෑදෙන එකට ඒතකම ඩැන්ඩ්‍රෆ් වලට ගොඩක් තුනී ඩ්‍රයි හෙයාර් වලට ඉතාමත්ම හොඳ විසඳුමක් තමයි මෙන්න මේ හිබිස්කස් කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික තමයි අපිට මූලික වශයෙන්ම අවශ්‍ය වෙන්නේ. ඉතින් මීට අමතරව මම මේ සඳහා සැවන්දරා මුළුත් පාවිච්චි කරනවා. සැවන්දරා මුල් පාවිච්චි කරන එකෙන් හොඳ සුවඳක් වගේම අපේ හිස කෙස් වලට හොඳ පෝෂණයක් එකතු කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ හැමදේම ඔයගලන්ට ෆ්‍රෙෂ් දේවල් පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. හැබැයි ඉතින් කොළඹ ජීවත් වෙන මට නම් ඇත්තටම මේ වලින් සමහර දේවල් මට හොයාගන්න අපහසුයි. ඉතින් මේ නිසාම මම හොයාගත්තා මේ හැම ඉන්ග්‍රීඩියන්ට් එකක්ම අපිට පවුඩර්ඩ් version එකෙන් ලබා ගන්න පුළුවන් තැනක්. ඉතින් Green Hopes කියන ආයතනයේ මේ මං කිව්ව හැම ඉන්ග්‍රීඩියන්ට් එකකම පවුඩර්ඩ් version එක ඉතාමත් ලේසියෙන් ඔයගලන්ට මිලදී ගන්නට පුළුවන් කරලා තියෙනවා. කරන්න තියෙන්නේ myherbals.lk කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයගලන්ට අවශ්‍ය කරන සියලු අමුද්‍රව්‍ය අන්න එතනින් ඔයගලන්ට ඕඩර් කරලා ගෙදරටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතන තියෙන වැදගත්ම දේ වෙල Green Hopes කියන බ්‍රෑන්ඩ් එක හරහා මේ ලබා ගන්න හැම අමුද්‍රව්‍යයක්ම ඉතාම හොඳට පිරිසුදු කරලා ඉතාම තත්වෙන් උසස් විදිහට තමයි අසුරලා අපි වෙත එන්නේ. ඉතින් අද මම මගේ herbal hair oil එක හදන්න පාවිච්චි කරන්නේ Green Hopes එකේ එන අමුද්‍රව්‍යයන්. හැබැයි ඉතින් ඔයාට fresh ingredients හොයා ගන්නට පුළුවන් නම් ඒ හැමදේම ඉතාමත්ම හොඳින් හොදලා ඒත් එකම වේලලා වතුර නැති වෙනකම් වේලලා ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් බ්ලෙන්ඩර් එකකට දාලා බ්ලෙන්ඩ් කරලා ඔයාගේ herbal oil එක හදාගන්න පාවිච්චි කරන්න. එහෙනම් ගිහින් බලමු කොහොමද මේ herbal hair oil එක හදාගන්නේ කියලා. ඉස්සෙල්ලම ඔයගලන්ට පුළුවන් තාච්චියකට මේ ආකාරයට සුදු පොල් තෙල් අඩු කෝප්ප 3ත් 4ත් අතර ප්‍රමාණයක් එකතු කරගන්න. ඊට පස්සේ බොහොමත්ම අඩු ගින්දරේ තෙල් එක පිච්චෙන්නේ නැති වෙන්න තමයි අපි ඊටු ටික කරගන්නට ඕනේ. ඊළඟට මම මේකට එකතු කරගන්නවා කරපිංච කුඩු මේස හැඳි 2ක්. ඉතින් ඔයගලට ෆ්‍රෙෂ් අමුද්‍රව්‍යයන් උනත් පාවිච්චි කරන්නට පුළුවන්. ඊළඟට එකතු කරගන්නවා මුරුංග කොළ කුඩු මේස හැඳි 2ක්. ඒකටම අපි එකතු කරගන්න ඕනේ බෙහෙත් නෙල්ලි කුඩු නැත්නම් අම්ලා පවුඩර් එකකින් මේස හැඳි 2ක්. දැන් අපිට පුළුවන් black seed powder එහෙමත් නැත්නම් කළුදුරු powder එකෙන් මේස හැන්දක් එකතු කරගන්න. ඊළඟට මම මේකට එකතු කරගන්නවා hibiscus petals powder. එහෙමත් නැත්නම් රතු අද මල් පෙති powder එකෙන් මේස හැඳි 1/4ක්. ඉතින් මේ හැමදේම හොඳින් මිශ්‍ර කරලා බොහොමත්ම අඩු ගින්දරේ මිනිත්තු කිහිපයක් මේක ඉවෙන්නට ඕනේ. මිනිත්තු කිහිපයක් යනකොට මෙන්න මේ විදිහට මේක බුබුලු දාන්න පටන් ගන්නවා. ඊට පස්සේ අපිට තියෙන ලිප නිමලා මේ තෙල් එක නිවෙන්නට දෙන්න. ඉතින් මේ වෙලාවේදී අපිට පුළුවන් මේකට සැවන්දරා මුල් එකතු කරන්න. ඊට පස්සේ මේ වගේ cotton cloth එකක් සහ පෙනේරයක් පාවිච්චි කරලා මේ තෙල් එක හොඳින් පෙරා ගන්නට පුළුවන්. ඊට පස්සේ පිරිසුදු භාජනයකට එහෙමත් නැත්නම් පිරිසුදු බෝතලයකට මේ ආකාරයෙන් තෙල් එක එකතු කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා අපි එකතු කරගත්තු හැම අමුද්‍රව්‍යයක්ම ඉතාමත් හොඳින් තෙල් එකත් එක්ක මුසු වෙලා හරිම ලස්සන කළු පැහැති තෙල් එකක් තමයි තියෙන්නේ. ඉතින් අපේ herbal hair oil එක දැන් ready. ඉතින් මෙහෙම හදාගත්ත herbal hair oil එක ඔයාට පුළුවන් සතියට දවස් 3ක් උදේවරුවේදී සාමාන්‍යයෙන් පුළුන් කෑල්ලකින් ඔයාගේ මුළු හිස් කබලෙම ආලේප කරලා මසාජ් කරන්න නැතුව ඉන්නවා නම් හොඳයි. ගොඩක් තට්ටේ පෑදෙන එක්කෙනෙක් නම් ගොඩක් තුනී කොණ්ඩයක් නම් ඔන්න ඔයාට තියෙන්නේ. ගොඩක් dry hair එකක් නම් ඔයාට තියෙන්නේ. මෙන්න මෙහෙම කෙනෙක් නම් ඔයා හිස් කබල මසාජ් නොකර හිටියත් කමක් නැහැ. මේක පුළුන් කෑල්ලකින් හොඳින් හිස් කබලේ සහ ඊට පස්සේ හිස කෙස් වලත් මේක හොඳින් ආලේප කරන්න. ආලේප කරලා ඔයගොල්ලන්ට පුළුවන් මිනිත්තු 45ත් පැය 2ක් අතර කාලයක් මේ hair oil එක ඔයාගේ හිස් කබලේ සහ හිස කෙස් වල තියෙන්නට හරින්න.
ඊට පස්සේ ඔයාට පුළුවන් මද උණුසුම් වතුරෙන් එහෙමත් නැත්නම් සීතල වතුරෙන් ඔයාට පුළුවන් ඔයාගේ හිස් කබලා සහ හිසකෙස් සෝදලා ඉවත් කරන්න. මෙතනදී ඔයගොල්ලෝ ෂැම්පූ එකක් පාවිච්චි කරනකොට අනිවාර්යයෙන්ම බේබි ෂැම්පූ එකක් හරි එහෙමත් නැත්නම් සල්ෆේට් ෆ්‍රී මයිල් ෂැම්පූ එකක් හරි පාවිච්චි කරන්න මතකයේ තබා ගන්න. ඉතින් ඔයා ගොඩක් harsh chemicals තියෙන ෂැම්පූ එකක් පාවිච්චි කරොත් එහෙම අපි මේ කරන තෙල් සත්කාරයේ ප්‍රතිඵල ගන්න ටිකක් පරක්කු වෙන්නට පුළුවන්. ඉතින් මම දන්නවා දැන් ඊළඟට ඔයගොල්ලෝ මගෙන් අහන ප්‍රශ්නය ඇවිල්ලා මේකේ ප්‍රතිඵල බලා ගන්න කොච්චර කාලයක් යනවද? සාමාන්‍යයෙන් herbal hair oil එකක් ඔයා සතියට දවස් 3ක් විතර එක දිගට මාස එකමාරක්වත් පාවිච්චි කරන්න ඕනේ මෙහි තියෙන නිසි ප්‍රතිඵල බලා ගන්නට. ඉතින් මේ herbal oil එකටත් ඒ වගේමයි අනිවාර්යයෙන්ම ඔයා සතියට දවස් 3ක් මම කලින් කිව්වා වගේ මිනිත්තු 45ත් පැය දෙකක් අතර ප්‍රමාණයක් හිස් කෙස් වලත් සහ හිස් කබලෙත් මේක ගාලා තියන්නට ඕනේ. මේ වගේ මාස එකමාරක් එක දිගට කරද්දී අනිවාර්යයෙන්ම ඔයාට හොඳ ප්‍රතිඵලයක් බලා ගන්නට හැකියාව තියෙනවා. මීටත් අමතරව මේක ඔයගොල්ලෝ ගෙදරදී හදන හින්දා අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ දන්නවා මේක ඊ타මාත්ම තත්වයෙන් උසස් විදියට ඊ타මාත්ම හොඳ අමුද්‍රව්‍ය පාවිච්චි කරනකොට ඊ타මාත්ම මේක හොඳ තත්වයේ herbal hair oil එකක් කියලා. ඉතින් මේ දේවල් මම කලින් කිව්වා වගේ ඔයගොල්ලන්ට මිලදී ගන්නට පුළුවන් ඊ타මාත්ම පහසුවෙන් myherbals.lk කියන වෙබ්සයිට් එකට ගියොත්. ඉතින් මේ අමුද්‍රව්‍ය විතරක්ම නෙමෙයි ඔයගොල්ලන්ට herbal products ගොඩක් මේ හරහා මේ වෙබ්සයිට් එක හරහා ගෙන්න ගන්න පුළුවන්. මොකද මේ දවස්වල ගොඩක් දෙනෙක් මගෙන් අහන තවත් ප්‍රශ්නයක් තමයි මේ herbal products මිලදී ගන්න online store එකක් නැද්ද කියලා. ඉතින් ඔන්න ඒ ප්‍රශ්නෙත් මේ වෙබ්සයිට් එක හරහා ඔයගොල්ලන්ට විසඳ ගන්නට පුළුවන්. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයා ආසාවෙන් බලන්න ඇති ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලාත් හිතෙනවා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් තාමත් channel එක subscribe කරලා නැත්නම් ඔන්න දැම්මම channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒත් එක්කම ඊට එහා පැත්තේ තියෙන bell notification එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් පරිස්සමෙන් ඉන්න. bye.